මෙහෙමයි ඔයගොල්ලෝ කාටවත් කියන්න එපා මේ වැඩේ. හැබැයි මෙගා ග්ලෝ කොලජන් තියෙනවනේ. ඒක මෙහෙම දාලා වතුරට දාලා බීලා ගහන්න තියෙන බොන බොන නිකන් බොන්න තියෙන දවසට එකපාරයි. හරි එහෙම මාසයක් විතර බොනකොට නිකන් වෙන සීන් එකක් වෙනවා. එතකොට ලුණු අඩු වෙයිද දන්නේ නෑ. ඒකට ලුණු දාන්න ඕනෙත් නෑ. නෑ නෑ ගෙදර මං නම් කියන්නේ ලුණු පදමට වැටෙනවා මේක. මේක මේක කරලා බලන්නකො නිකන්. එකමන මම මේ කියන අපි ආරාධනා කරනවා මෙගා ග්ලෝ කොලජන් සත්කාරය ලබා දෙන්න. 100%ම කොලජන් අතිරේකයක් නිසා බය නැතුව පාවිච්චි කරන්න. මේක අපේ මේ නියපොත්තේ ඉඳලා නියපොතු වර්ධනයටත් මේක උදව් වෙනවා. කේශ කලාපයට, සමට, ඇස්වල තියෙන දීප්තියට මේ හැම දෙයකටම කොලජන් තමයි ප්‍රශ්නේ. මොකද කොලජන් අපේ ශරීරයෙන් නැති වුණායින් පස්සේ මේ හැම එකක්ම දුර්වල වෙනවා. මේ අස්ථි, ඒ කියන්නේ මේ දණහිස් වල තියෙන අවපැහැ ගැන්වීම, එතකොට අස්ථි ඇතුලේ තියෙන හරියට අර අපිට ඇහෙන්න සමහර වෙලාවට නිකන් වැඩේ වෙන්නේ නිකන් පරණ වාහන වගේ. අන්න ඒවා ඔක්කොම නැති වෙනවා මේ කොලජන් ශරීරගත වුණාම. ඒ නිසා මේක පාවිච්චි කරන්න කියලා ඔවුන් යෝජනා කරනවා. අපි දැන් පාවිච්චි කරන්න යන්නේ. අපි දෙනවා ඔයගොල්ලන්ට බ්‍රේක් එකක්.